2025 වසර සඳහා සිසු හෙද පුහුණුවට අදාළ සම්මුඛ පරීක්ෂණ පැවැත්වෙන දිනයන් සහ ස්ථාන සෞඛ්‍ය හා ජනමාධ්‍ය අමාත්‍යාංශය විසින් නිල වශයෙන් ප්‍රකාශයට පත් කර ඇත. ඒ අනුව උතුරු, උතුරු මැද සහ වයඹ යන පළාත් ත්‍රිත්වයම දිස්ත්‍රික්ක ආවරණය වන පරිදි මෙම සම්මුඛ පරීක්ෂණ 2025 සැප්තැම්බර් 27 සහ 28 යන දින දෙක තුළ පැවැත්වීමට තීරණය කර ඇත. එමෙන්ම උතුරු පළාතේ සියලුම දිස්ත්‍රික්ක සඳහා වන සම්මුඛ පරීක්ෂණ යාපනය හෙද විදුහලේදීත්, උතුරු මැද පළාතේ සියලුම දිස්ත්‍රික්ක සඳහා වන සම්මුඛ පරීක්ෂණ අනුරාධපුර හෙද විදුහලේදීත්, වයඹ පළාතේ දිස්ත්‍රික්ක සඳහා වන සම්මුඛ පරීක්ෂණ කුරුණෑගල හෙද විදුහලේදීත් පැවැත්වීමට තීරණය කර ඇත. මෙම සම්මුඛ පරීක්ෂණ සඳහා පැමිණිය යුත්තේ අමාත්‍යාංශය විසින් නිල වශයෙන් පෙර දැනුම් දීම් සිදු කළ අය පමණක් බවත්, කැඳවීම් ලැබී ඇති අයදුම්කරුවන් පමණක් නියමිත දිනයන්හිදී අදාළ මධ්‍යස්ථාන වෙත වාර්තා කළ යුතු බවත් සෞඛ්‍ය හා ජනමාධ්‍ය අමාත්‍යාංශය පවසයි. මෙවන් උණුසුම් පුවත් රැද සැණින් දැන ගැනීම සඳහා අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.